ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ ප්ලේන් ටී එකක් බොන වෙලාවට හදන්න පුළුවන් රසම රස ක්ෂණික කෑමක්. පුංචි වෙලාවකදී විනාඩි 10කින් වගේ ඔයාලට හදන්න පුළුවන්. ගෙදර පාන් ගෙඩියක් තියෙනවා නම් හිතුණු ගමන්ම හදන්න පුළුවන්. මේ ස්නැක් එක හරිම ක්‍රිස්පි, හරිම රසයි, සැරට හදා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදාන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදිහටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම මෙතන අරගෙන තියෙනවා පාන් පෙති 6ක්. ඔයාලා කැමති ඕනම වර්ගයක පාන් මේකට ගන්න පුළුවන්. මම දැන් කරන්නේ එක පාන් පෙත්ත අරගෙන මේ විතර වතුර පොඟවනවා. ඊළඟට වතුර ටික හොඳට මිරිකලා අරගෙන මේ වගේ අනිත් බෝල් එකට දා ගන්නවා. දැන් මම එකටම එකතු කරනවා රටලුණු ගෙඩියක්. අමු මිරිස් කරල් 2-3ක්. කරපිංච ඉත්තක්. දැන් ඒකටම එකතු කරනවා කෑලි මිරිස් තේ හැන්දක්, පාන් පිටි මේස හැඳි 2ක්, රුලන් මේස හැන්දක්, හාල් පිටි මේස හැඳි 2ක්. ඊළඟට ඔයාලගේ රස අනුව ලුණු කුඩු එකතු කරන්න. දැන් මුලින්ම මේ ටික අපි චුට්ටක් කවලම් කරගනිමු. ඊළඟට අවශ්‍ය නම් වතුර චුට්ටක් එකතු කරලා මෙන්න මේ වගේ ඩෝ එකක් වගේ අනා ගන්න. මෙන්න මේ වගේ මෙන්න මේ පදමට තමයි අපේ ඩෝ එක තියෙන්න ඕන. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ වගේ පොඩි පොඩි කොටස් වලට වෙන් කරන්න. මේ ප්‍රමාණ වලින් ඔයාලට කොටස් 18ක් 20ක් වගේ වෙන් කර ගන්න පුළුවන්. දැන් මෙන්න මේ විදිහට මම මේ පෙන්නන හැඩයට ඔයාලා මේක හදා ගන්න. ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ වගේ පාන් කුඩු දවට ගන්න. පිටි දවටුම්, බිත්තර සාරු මොනවත් ඕන නැහැ. නිකම්ම මේ වගේ දවට ගන්න. දැන් අපිට පුළුවන් මේ ටික ගැඹුරු තෙලේ බදින්න. තෙල් එක හොඳටම රත් වුණාට පස්සේ අපිට පුළුවන් මේ විදිහට බෙද ගන්න. මේ විදිහට තෙල් එක කරකවලා අපිට පුළුවන් ඒකාකාරී විදිහට ඔක්කොම ටික බෙද ගන්න. දැන් රන්වන් පාටට මෙන්න මේ වගේ ලස්සන පාටට ආවම අපිට පුළුවන් තෙල් බෙරළ එළියට ගන්න. මේ ස්නැක් එක හරිම ක්‍රිස්පි, හරිම රසට සැරට තියෙනවා. ඉතින් ඔයාලට ඕන විදියට සැර ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. ප්ලේන් ටී එකක් එක හොඳටම ගැලපෙනවා.
හවසට ඒ වෙලාවට ඔයාලට විනාඩි 10කට කලින් හදන්න පුළුවන්. බත් එක කනවා නම් කට්ලට් එකක් විදියට උනත් ඔයාලට මේක ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.